Hello boys and girls, ඉතින් අද මං ඇවිල්ලා තියෙන්නේ Free Fire වල මෙතෙක් කවුරුත් නොකරපු දෙයක් කරන්න තමයි. ඉතින් ලංකාවේ නම් කවුරුත් මේක කරලා නෑ මං දන්න විදිහට. හැබැයි ලෝකෙ මේක කරලා තියෙද්ද දන්නේ නෑ. ඉතින් අද මං ඔක්කොම Evo 12ක් එකපාර මැක්ස් කරන්න තමයි යන්නේ. ඉතින් මගේ ඇකවුන්ට් එකේ Evo 12ක් මැක්ස් නෑ, Evo 6ක් මැක්ස් තියෙනවා. ඉතින් මේ නේද ඔයගොල්ලන් මගේ මේ මේන් ඇකවුන්ට් එක තමයි මේක. ඉතින් ඔයාලා දන්නවා නම් කවුරු හරි මෙහෙම කලින් කරලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න කවුද කරලා තියෙන්නේ මොන රටේද කියලා. ඉතින් බොයිස් අපි යමු එහෙනම්. ඔන්න බලන්න Evo token, universal Evo token 15,583ක් තියෙනවා. ඉතින් අපි යමු අපේ ගන් ගැලරි එක පැත්තට. ඉතින් පේන ඉතින් Evo ගන් ඔක්කොම හයත් තාම මැක්ස් තියෙන්නේ. XM8 එක ලෙවල් 6 තියෙනවා. ඉතින් ඔන්න ඉස්සෙල්ලාම අපි M4A1 එක මැක්ස් කරන්න යන්නේ. මම නම් ඇත්තටම ගේම් එකේ ආසම ඩිසයින් එකෙන් Evo ගන් එක තමයි M41 එක. ඉතින් අන්න ඒක අපි මැක්ස් කරලා ඊළඟ අපි ග්‍රෝසා එක මැක්ස් කරන්න තමයි යන්නේ. ඉතින් මතක් කරන අතරේ ඇකවුන්ට් ගැන විස්තර දැනගන්න ඕන කට්ටිය ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ WhatsApp channel එකේ link එක තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේක ෆලෝ කරලා සෙට් වෙන්න. ඒකේ තමයි සියලු විස්තර දාන්නේ. ඉතින් අපි ග්‍රෝසා එකත් මැක්ස් කරා. අපි දැන් ඔන්න ෆාමස් එක තමයි මැක්ස් කරන්න යන්නේ. ඉතින් ඒවෝ ගන් ඔක්කොම 12ක් එකපාර මැක්ස් කරනවා කියන්නේ ලේසි නෑ. ඉතින් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න ඔයගොල්ලෝ දන්න කවුරු හරි මැක්ස් කරලා තියෙනවා නම් ලංකාවේ හරි පිට හරි. ඉතින් පැරෆල් එකත් ඔන්න අපි මැක්ස් කරන්නයි යන්නේ. ඉතින් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාගෙන යන්න සාමාන්‍යයෙන් මේකට ඔක්කොම ඩයමන්ඩ් කීයක් ගියාද කියලා ඔයගොල්ලෝ ගෙස් කරන්න බලන්න. බලමු හරි කමෙන්ට් එකක් වැටෙයිද කියලා. ඉතින් අපි ඊළඟට XM8 Max කරා, MP5 එක තමයි මැක්ස් කරන්න යන්නේ දැන්. ඔක්කොම දැන් ඩෙවෝ ගන්න මං හිතන්නේ අපි එක දිගට මැක්ස් කරා පහක් දහයක් දුකන්නේ පහක් හයක් ඒ වුණා. ඉතින් MP5 එකත් මැක්ස් කරා. ඊළඟට අපිට තියෙන්නේ අලුත් MP40 එක. අලුත් MP40 එක ලෙවල් 8ට දැම්මේ නෑ, ලෙවල් 4ට තමයි දැම්මේ. ඉතින් බලා ගන්න පුළුවන් එක දිගට මැක්ස් කරා, මැක්ස් කරලා යනවා. මම වීඩියෝ පොඩ්ඩක් ස්පීඩ් කරලා තියෙන්නේ. ඔන්න අලුත් MP40 එකත් මැක්ස් කරා. ඊළඟට අපිට තියෙන්නේ අපේ ගේම් එක ආපු අවසාන ඒවෝ ගන් එක තමයි ඉතින් P90 එක නේද? P90 එක නේ. P90 එකත් ඉතින් ඔන්න මැක්ස් කරන්න යන්නේ. ඒකත් සුපිරිම ගන් එකක් තමයි. ඉතින් ගොඩක් කට්ටිය ආස ඇකවුන්ට් වල හොයන ගන් එකක් තමයි ඉතින් P90 එක. P90 එකත් මැක්ස් කරමු. ඉතින් බලමු, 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 බලමු ඊළඟට තොම්සන් එක. තොම්සන් එකත් මැක්ස් කරමු. ඇත්තටම මං හිතනවා කවුරුත් ඒ 12ක් තියා ඒ එකපාර පහක් හයක් මැක්ස් කරලා නැතුව ඇති කියලා. ඔන්න ඔයගොල්ලෝ ආසම මමත් ආසම ගේම් එකේ සුපිරිම ගන් එක රතු පාට M1014 එක. ඉතින් ඒක නම් සුපිරිම ගන් එක. ඒක මාර ලස්සනක් තියෙන වගේ මං හිතන්නේ ඒක හොඳට ඩැමේජ් උත් තියෙන ගන් එකක්. ඒක මං ලෙවල් 8ට දැම්මා. හැබැයි දැන්ට පෙන්නේ 7. ඔයාලට පෙන්නන්නම් අන්තිමට මේක ලෙවල් 8ට දාගත්තා මං. මොකද මං ගේම් එකේ ආසම තවත් ගන් එකක් තමයි. ඒක ඉතින් ඩබල් ෂොට් ගන් එකක් දාගත්තා මැක්ස් එකට. ඉතින් ඔන්න වුඩ් පැකර් එක. වුඩ් පැකර් එකත් ඉතින් අපි මැක්ස් කරන්න යන්නේ. ඔන්න මැක්ස් කරා. ඔන්න වුඩ් පැකර් එකත් මැක්ස් කරා. ඊළඟට අපි යනවා ආයෙත් රතු පාට M10 එක මැක්ස් කරන්න. මැක්ස් කියන්නේ ලෙවල් 8ට දාන්න. එතකොට අර ස්පෙෂල් මොකද්ද ෆයිනල් ඉමෝට් එක මොකද්ද සීන් එකක් හම්බ වෙනවනේ. ඉතින් MP40 Max කරන්න. ඒකට චූටි කොයින් ගණන් මදි. ඒක පස්සේ මැක්ස් කරනවා. ඉතින් කොහොමද වීඩියෝ එක එකපාරේ ඔයගොල්ලන් 12ක් මැක්ස් කරා. ඉතින් මම.